මිනිස්සු මාව පිළිගත්තත් නැතත් හැම මොහොතකම මං විදිහට ජීවත් වෙන කෙනෙක්. කිසිම කෙනෙක්ගෙන් කිසිම දෙයක් බලාපොරොත්තු නොවී මිනිස්සු වෙනුවෙන් මට පුළුවන් උපරිම දේ කරන කෙනෙක් මම. සමාජය අපිට ආදරය කළත් නැතත් අපි අවංකව ජීවත් වෙන්න ඕනේ. ලෝකය මාව කොහොම වටහා ගත්තත් මට මාව දැනෙන විදිහට මං ජීවත් වෙනවා. අද හොඳ කියන අය හෙට දොස් පවරන්න පුළුවන්. අද නරක දකින අය හෙට මාව අගය කරන්න පුළුවන්. එක එක පුද්ගලයා ගැන මිනිස්සු බලන්නේ ඒ අයට දකින්න පුළුවන් මට්ටම් වලින්. ඒ වගේම මිනිස්සු හිතන පතන දේවල් හරි වේගෙන් වෙනස් වෙනවා. ඉතින් මුළු ලෝකෙ.